අයිබෝවන් අද වීඩියෝවෙන් අපි ඔබත් එක්ක කතා කරන්න සූදානම් වෙන්නේ 8 ශ්‍රේණියේ අපේ දූල පුතාලගේ සිංහල විෂය නිර්දේශයට නියමිත පළවෙනි පාඩම පිළිබඳ. ඉතින් දුවේ පුතේ ඔබේ පාඩම එතනහාමි කියලා නම් වෙනවා. ඊට කලින් ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කළා නැද්ද? එහෙනම් ඉක්මනට subscribe කරන්න. ඒත් එක්කම පහළ ඇති bell icon එක click කරලා අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන්වා ගන්නත් අමතක කරන්න එපා. එහෙනම් දුවේ පුතේ අපි අපේ පාඩමට යමු. එතනහාමි කියලා කියන්නේ ජන කතාවක්. ඔබේ පාඩමට නිර්දේශ වෙලා තියෙන්නේ ජන කතාවක් ඇසුරෙන් නිර්මාණය වෙච්ච කතන්දරයක්. මුලින්ම අපි දැනගමු මොකක්ද මේ ජන කතාවක් කියන්නේ කියලා. දුවේ පුතේ ඉස්සර මිනිස්සු තමන්ගේ අත්දැකීම් ලේඛනගත කරන්න බැරි වෙච්ච කාලේ එයාලා තමන්ගේ අත්දැකීම් කටවහරෙන් පරම්පරාවෙන් පරම්පරාවට තව කෙනෙක්ගෙන් තව කෙනෙක්ට ඔය ආදී වශයෙන් නිර්මාණය කරගෙන ඒව ප්‍රචාරය වෙන්න පටන් ගත්තා. මේ ජන කතාවන් තුළ ඔවුන්ගේ සතුට, දුක, විරහව, විඩාව මේ හැම දෙයක්ම අන්තර්ගත වෙලා තිබ්බා. එක එක රටවලට ආවේනික වෙච්ච ජන කතාද තියෙනවා. මේ ජන කතා තුළින් දුවේ පුතේ අපිට ඔවුන්ගේ සංස්කෘතිය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔවුන් භාවිතා කරලා තියෙන වචන විලාසය මොනවද? ඒත් එක්කම ඔවුන්ගේ සංස්කෘතිය මොන වගේද? මේ ආදී වශයෙන් අපිට බොහෝ දේ මේ ජන කතාවන් තුළින් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ජන කතාවල විශේෂයෙන් මේ ජන කතාවල රසවත් භාවය නිර්මාණය කරන යුගල පද, ඉඟි බැකි, ප්‍රස්තාව පිරුළු මේ වගේ සාම්ප්‍රදායික යෙදුනොත් ඔවුන් යොදාගෙන තියෙනවා. එහෙනම් දුවේ පුතේ අපි බලමු එතනහාමි කතාවෙන් කියන්නේ මොකක් ගැනද කියලා. කටගාය හැදෙනවා කියලා ලෙඩක් තියෙනවා ගම්වල. කටගාය කියලා ලෙඩක් තියෙනවා ගම්වල. ඒක හැදුනම මිරිස් කියලා જાතියක් කන්න බෑ. දුවේ පුතේ ඒක හැදුනම මිරිස් තියෙන කිසිම දෙයක් කන්න බෑ. සැර જાති කන්නම බෑ. කිරි හොදි හරි පොල් එක්ක හරි තමයි බත් කන්න වෙන්නේ. එක ගමක එතනහාමි කියලා ගෑනු කෙනෙක් හිටියා. ඒ ගමෙත් එක කාලෙක කටගාය කියලා ලෙඩේ හැදුනා. ඉතින් මේ එතනහාමි මොකද කළේ? කිරි හොද්දක් හදලා බත් උයලා තියලා නාන්න ඕනේ කියලා බත්ත පහල ලිඳට ගියා. යන අතරමඟදී එයා දැක්කා හේනේ ඉඳලා දෙවට දිගේ ගෙදරට යන එයාගේ මිනිස්සයා. කවුද එයාගේ මිනිස්සයා? ඩිංගිරාල. මේ ඇහුණද? බත් උයලා ඇති. බෙදාගෙන කාපල්ලා. අන්න එහෙම කියමින් එතනහාමි නාන්න ගියා. මේ උන්දත් ගෙදර ඇවිත් බත් කන්න ඕනේ කියලා හිතාගෙන කුස්සියට ගියා. දැන් ඔන්න ඩිංගිරාලත් කුස්සිය පැත්තට ගියා බඩගිනි බත් කන්න ඕනේ දැන් කියලා. මඩක්කුවේ කිරි හොදි තියනවත් එක්ක දැන් ඔන්න කිරි හොදිත් තියනවා. මිනිහටත් කටගාය හැදිලා තියෙ. දැන් ඔන්න මේ ඩිංගිරාලටත් කටගාය. කටගාය කියලා කිව්වේ මොකද පුතේ අපි? සැර જાති කන්න බෑ. මිනිහට හරි බඩගිනි. මුට්ටියෙන් බත් බෙතාගෙන අර හොදි ටිකකුත් දමාගෙන බඩ පුරාම දැන් ඩිංගිරාල බත් කෑවා. ටික වෙලාවකින් එතනහාමි දැන් නාලා කරලා ඔන්න ගෙදර ආවලු. ඈබන්යෝදී මොකද උඹට වෙනදට අර වගේ රස හොද්දක් හදන්න බැරි? ඩිංගිරාල අහනවා ඈබන්යෝදී මොකද අර වෙන්ද දැන් අද හදලා තිනෝ වගේ වෙන්දට අර රස හොද්දක් හදන්න බැරි? අද නම් බඩ පිරෙන්න බත් කෑවා කියලා කියනවා. කියලා ගිහින් වැල් ඇඳේ දැන් ඔන්න එයා දිගා වෙලා ඉන්නවා. එතනහාමිටත් එයා හදපු කෑම වල උජාරුව කිව්වම දැන් හිතේ හීන් සතුටක් ඇති වුණා. දැන් තමන් හදපු කෑම ගැන ස්වාමියා වර්ණනා කළාම එතනහාමිටත් හුඟක් සතුටු හිතුණා. ඈත් බත් කන්න ගිහින් වලන් වහුන් ඇරලා බැලුවලු. දැන් ඔන්න ඈත් බත් කන්න කියලා වලන් ටික ඇරලා බැලුවා. මේ ඇත්තටම ඔහේ බත් කෑවේ මොනවත් එක්කද? මේ හොද්දිය හට්ටි ඇරලවත් නෑනේ කියලා දැන් ඔන්න එතනහාමි හරියට පුදුම වෙලා ගියා. මොකද හොදි හට්ටි ඇරලවත් නැහැලු. ඇයි ඔය මඩක්කුවේ උඹලා තියාපු හොදි වලින් මං ගත්තේ? ඩිංගිරාල ඉතින් එහෙම ගණන් ගන්න නැතුව කිව්වලු. දෙයියනේ මොනාද මේ කාලා තියෙන්නේ? මඩක්කුවේ තිබුණේ මං හාල් හොදපු වතුර ටිකනේ කියලා එතනහාමි කෑ ගැහුවා. ඩිංගිරාලට දැන් මොකද වෙන්නේ? හීන් දාඩිය දාගෙන එනවා වගේ දැනුණා. මදයි
ගෑණි ගියුම් පියුම් අගේ කරන්න ගිහින් වෙච්ච දේ ඔහොම අකර දැබ්බ තමයි දැන් මේ දෙන්නට සිද්ධ වෙන්නේ. එතන හාමියාගේ අම්මගෙන් ලැබුණ ඔන්න හවරියක් තිබ්බලු. කොහේ කිය හරි වැදගත් කමනක් යනකොට ඒ හවරියක් දාලා ලොකු කොණ්ඩයක් බැඳගෙන හරි ලස්සනට උජාරුවෙන් ගමන් යනවලු. ඔන්න එක දවසක් ගෙදර හරිම කලබලේ. මොකද කලබලේ? එතන හාමිගේ ඒ හවරිය නැති වෙලා. ගේ පුරාම හෙව්වා බැලුවා හම්බුනේම නැහැ. හරිම හිතට අමාරුයි දැන් එතන හාමිට. දැන් හිතනවා අපි ශාස්ත්‍රයක්වත් බලන්න ඕනේ කියලා හිතාගත්තා. ඔහේ මොකද කියන්නේ? අපි දෙන්න යන්න ශාස්ත්‍රයක්වත් අහන්න කියලා දැන් හාමිනේ කියනවා. ඩිංගිරාල වැඩි ඔය ශාස්ත්‍ර ගුරුකම් වලට කැමති කෙනෙක් නෙමෙයි. ඒ වුණාට දැන් ඉතින් එතන හාමිකින් ගැලවිලා ඉන්නත් බෑනේ යන්න බෑ කිව්වොත්. හා හොඳයි යමල්ලා කියලා දැන් ඔන්න දෙන්නම යනවා. බොහොම වේසිස වෙලා දැන් දෙන්නත් එක්ක ශාස්ත්‍ර කියන තැනට ගියා. ශාස්ත්‍රකාරයා මායම්බලේ කියන ආරුට වෙලා වගේ ශාස්ත්‍ර කියන්න ගත්තලු. හරි. මේ ඇවිල්ලා ඉන්නේ නැති වුණු දෙයක් ගැන අහන්න. හරිද? හරි. එතන හැම වෙන්දගෙන කියනවා. මේකේ හැඩේ දිගටියටත් තියෙනවා, රවුමටත් තියෙනවා. මේක කාටත් ප්‍රයෝජන වෙන දෙයක් හරිද? හරි කියලා දැන් එතරහාම ඩිංගිරාලේ කනට කියනවා. ඔන්න ශාස්ත්‍රයේ හරියට කියවිගෙන එනව නේද? මේක හරි බරසාර හින්දා දෙන්නෙක් එක මාරුවෙන් මාරුවට කරගහගෙන ගිහින් තියෙන ගෝණියක දාලා. එතන මේක පාට කේන්ති නැගිට්ටා. මේ මොකද්ද මේ කියන්නේ කියලා අහලා. ඈ බොලන් හවරිය කොහොමද බරසාර දෙයක් උනේ? යමල්ල යන්න මේ බොරු ශාස්ත්‍ර වලට රැවටෙන්නේ නැතුව. කේන්තින් පුපුර දැන් එතන හැම ගස්සගෙන ගියා. උඹේ මේ කෙහෙල්මල් හවරිය හින්දා මගේ හේනේ කුඹුරු වැඩත් පාළුණා. ඩිංගිරාලට දැන් තරහ ගිහලා එතන හැමට හොඳටම බයිනවා. ඔයාලා දන්නවද වෙලා තියෙන්නේ මොකද්ද කියලා? මේ ශාස්ත්‍රකාරයා ගමේ ඔත්තුකාරයෙක් දාලා තියෙනවා. එයා ඕපදූප හොයාගෙන ඇවිල්ලා නැති වුණු දේවල් ගැන කියනවා. ඉස්සරින්ද රෑ කොටුවක අල හොරු ගෙනිහිල්ලා තිබ්බා. ඉතින් ශාස්ත්‍රකාරයාත් වැරදිලා මේ ජෝඩුව ආවේ ඒක ගැන අහන්න කියලා හිතලා ශාස්ත්‍රයේ අරම කියලා තිබ්බලු. ඔන්න ඕකයි එතන හාමිගේ කතාව. ඔය කතාව ඒ විදිහට ඉවර වෙද්දී දුවේ පුතේ ඔබට ව්‍යාකරණ අංගයක් විදිහට ඔබේ පාඩමේ නිර්දේශ වෙලා තියෙනවා සාම්ප්‍රදායික යෙදුම් ගැන. ඒ කියන්නේ ඉස්සර මිනිස්සු යම් සිද්ධියක් ඉදිරිපත් කිරීමේදී යොදාගෙන ඇති භාෂාව පිළිබඳව ඒ රසවත් කරන්න යොදාගෙන දැන් යෙදුම් පිළිබඳව. ඒ අතරින් ප්‍රධාන අංග 3ක් ඔබට ඉදිරිපත් කළා තිනවා ඉංගිවැකි, ප්‍රස්තාපිරුළු සහ යුගලපද. ඉංගිවැකි ගැන කතා කළොත් ඉංගිවැකි වලටම තමයි පුතේ රූඩි කියලාත් කියන්නේ. මේ ඉංගිවැකි වලින් යම්කිසි අර්ථයක් ඉදිරිපත් කරන්නේ නැහැ ඍජුවම. ඒ අර්ථය හරිම යටි අර්ථයක් තමයි අපිට ව්‍යංගයෙන් තමයි යමක් තේරුම් ගන්න වෙන. උදාහරණයක් විදිහට ඔබට දක්වනවා නම් පුතේ ඉහේ මලක් පිපුණා කියමු. ඉහේ මලක් පිපුණා. අපිට නිකන් කිව්ව ගමන් මතක් වෙන්නේ ඔළුව තියෙනවා මලක් පිපිලා තියෙනවා. නෑ. ඒක නෙමෙයි. ඒක ඉංගිවැකිය. ඉංගිවැකියක් කියලා කියන්නේ යටි අර්ථයක් තියෙනවා. ඒ අර්ථය තමයි බොහොම සතුටු හිතෙලා කියන එක. අන්න ඔය වගේ දේවල් වලට තමයි පුතේ ඉංගිවැකි කියලා කියන්නේ. ඉතින් ඔය ඉංගිවැකිත් අපේ භාෂාව අලංකාර කරන්න යොදාගෙන තියෙනවා. ඊළඟට ප්‍රස්තාව පිරුළු. ප්‍රස්තාව පිරුලක් නිර්මාණය වෙන්නේ යම්කිසි කතාවකට. එහෙමත් නැත්නම් යම්කිසි අවස්ථාවකට ගැලපෙන විදිහට. ගැඹුරු අර්ථයක් සරලව ප්‍රකාශ කරන එක තමයි ඒකේ අරමුණ වෙන්නේ. උපදේශ ලබා දෙනවා, උපහාසය කියන්නේ යම්කිසි කෙනෙක් උපහාසයට ලක් කරනවා, සිනහව ලබා දෙනවා. මෙන්න මේ වගේ ගුණාංග ප්‍රස්තාව පිරුළු වලින් යුක්ත වෙනවා. කතන්දර ඇසුරේ නිර්මාණය වෙච්ච ප්‍රස්තාව පිරුළු අපිට දැක ගන්න හම්බ වෙනවා. කටුස්සගේ කරේ රත්තරන් බැඳපු කතාව, ඒ වගේ ගොඩාක් කතා තියෙනවා. ඉතින් මේ ප්‍රස්තාව පිරුළක් අපි එදිනෙදා ව්‍යවහාරයේදී පාවිච්චි කරනවා කියන්නේ එතකොටත් අපේ භාෂාව ගොඩක් ලස්සන වෙනවා. ඒත් එකම යුගලපද. යුගලපද කියන්නේ මේ යෙදුම් වල තනි පදයක් යෙදුවම කිසිම අර්ථයක් නැහැ. පද යුගලෙම එකට එකතු වෙලා යෙදෙනකොට ඒකේ අර්ථය වැඩි වෙනවා. යුගල පදයක් කියලා කියන්නේ මේ පද දෙකම එකට පාවිච්චි කරන්න ඕනේ කියන එක. දැන් මොනවාද? සිතාමතා, කල්යල්, සාතු සප්පායම්, සරුසාර ඔය වගේ පදවලට අපි යුගල පද කියලා කියනවා. හරකා බාන. අන්න ඒවල තුලිනොත් දෙපොතේ අපේ සිංහල භාෂාව
ගොඩක් රසවත් වෙනවා. ඉතින් භාෂාව රසවත් කිරීමේ උපක්‍රම විදිහට තමයි මේ සාම්ප්‍රදායික ඊදුම් යොදාගෙන තියෙන්නේ. එහෙනම් දුවේ පුතේ අද ඔබට නියමිත 8 ශ්‍රේණියේ පළවෙනි පාඩම මෙයින් නිමාවටපත් වෙනවා. අපි හිතනවා ඔබට යම්කිසි දෙයක් වැටහෙන්නට ඇති මේ පාඩම සම්බන්ධයෙන් කියලා. එහෙනම් අපිට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න ඔබට අපෙන් දැනගන්න අවශ්‍ය දේවල්. ඒත් එක්කම ඔබේ යාළු මිත්‍රාදීන්ට දැනගන්න ෂෙයා කරන්න. නිරන්තරයෙන් අපිත් එක්ක රැඳී සිටින අපි සූදානම් ඔබේ දැනුම වර්ධනයට මෙවැනි තවත් වීඩියෝ රැසක් ඔබ වෙත ගෙන එන්නට.